හායි ඔගොල්ලෝ හැමෝම පර්ල්ස් කේක්ස් channel එකට ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ කේක් හදන හැටි නන් නෙවෙයි. මට කප්කේක් බොක්සස් මම සාමාන්‍යයෙන් පිටකොටුවෙන් ස්ටොක් එක ගෙනල්ලා තියාගන්නවා. ඒක ලාභයි. නමුත් මගේ ඉවර වෙලා හදිසි ඕඩර් එකකට මම ගන්න ගියාම කප්කේක් බොක්සස් ගන්න තිබුණේ නැහැ. ඒගොල්ලෝ ගාව තිබුණේ මේ කප්කේක් හෝල්ස් ටිකක් විතරයි. ඉතින් ඒකත් එතකොට අර කේක් බොක්සස් වලට හරියන ගානට තිබුණ නැහැ. ඉතින් එතකොට මම ඒගොල්ලන්ගෙම බෝඩ් කෑල්ලක් අරන් ඇවිල්ලා අර නෝමල් කේක් බොක්ස් එකට කප් කේක් හෝල්ස් උත් ඒගොල්ලන්ගෙන් අරන් ඇවිල්ලා මදි පාඩුවට මම කප් කේක් හෝල්ස් හදන්න යනවා. ඒ හදන හැටි ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ. එතකොට හදිසි අවස්ථාවකදී මේක පාවිච්චි කරන්නත් පුළුවන්. අපිට මේ විදිහට කප් කේක් බොක්සස් හදා ගන්නත් පුළුවන්. ඉතින් කප් කේක් බොක්සස් සහ කේක් බොක්සස් හදන සම්පූර්ණ වීඩියෝ එකක් අවශ්‍ය කවුරු ඉන්නවා නම් කමෙන්ට් කරන්න. මේක සම්පූර්ණ බොක්ස් එකක් හදන හැටි නම් නෙමෙයි. නමුත් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් පොඩි අදහසක් ගන්න පුළුවන්. හොඳට බලාගෙන ඉන්න මම කරන විදිය. ඒ කියන්නේ දැන් අපි කේක් බොක්ස් එකට අවශ්‍ය ප්‍රමාණයට කෑල්ලක් අරගෙන ඒකේ දෙපැත්තෙන් අඟල වැඩිපුර තියාගෙන මොකද ওই විදිහට නවන්න ඕනේනේ අපි හතර වටෙන්. අඟල වැඩිපුර තියාගෙන කපනවා. හොඳට බලාගෙන ඉන්න මම මෙතනින් හරිය කතා කරන්නේ නැහැ. ඔයගොල්ලෝ හොඳට බලාගෙන ඉන්න මම කරන විදිය ගැන.